ආයුබෝවන්. අද අපි ඔයාලට කියලා දෙන්නේ canvas චිත්‍ර රාමුවක් සකසා ගන්න ආකාරය. මේකට අවශ්‍ය කරන උපකරණ වීඩියෝ එක පහතින් සඳහන් කරලා තියෙනවා. අපි මේකට ඕන රාමුව හදා ගන්න ඕනේ බෑවුමක් සහිත ලී අරගෙන. මෙන්න මේ වගේ. වැදගත්ම දේ තමයි හොඳ canvas එකක් හරි මේ වගේ ලිනන් රෙද්දක් හරි හොයාගන්න එක. canvas රාමුවේ බෑවුව පැත්ත කපාගත් canvas මත පිටට තියාගන්න ඕනේ මෙන්න මෙහෙම. ඊට පස්සේ අපි ස්ටේප්ලර් ගහගන්න ඕනේ රාමුව හතර පැත්තෙන්ම හරි මැදින්. මේක හරි පරිස්සමෙන් කරන්න ඕනේ. පුලර් එක භාවිත කරන්න හැටි අපි වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම්. කොන් හතර හදාගන්න ඕනේ මෙන්න මෙහෙම. එකපාරටම පැහැදිලි නැත්නම් රිවයින් කරලා බලන්න. බලන්න රාමුවේ මුළු ලස්සනට ඇවිල්ලා තියෙන හැටි. මේ තමයි අපි පාවිච්චි කරන gesso එක. gesso එක හදාගන්න විදිහත් පහලින් ලියලා තියෙනවා. canvas එක හදාගත්තට පස්සේ මේ වගේ gesso layer කිහිපයක් ගාලා චිත්‍රය අඳින්න. ඔයාලා හදාගත්ත canvas එක පල්ලෙහෙන් කමෙන්ට් කරන්න.